අයිබෝන් කියලා පිළිගන්නවා චමි මෙතඩ්ස් YouTube channel එකට ඔයගොල්ලෝ සියලු දෙනාම. ඉතින් අද ගෙනාවේ ගොඩාක් වැදගත් වෙන පොයින්ට් එකක් ඔයගොල්ලත් එක්ක කතා කරගන්න. ඒ තමයි කිසිම knowledge එකක් නැතිව content එකක් create කරන්නේ කොහොමද, වීඩියෝ එකක් edit කරගන්නේ කොහොමද, මේ කිසිම knowledge එකක් අවශ්‍ය නැතුව සුපිරිම English content videos හදන්නේ කොහොමද, ඒවා YouTube වලට ගැලපෙන විදිහට හදන්නේ කොහොමද කියන එක තමයි අද කතා කරන්නේ. ඒ වගේම කියන්න ඕන මේ videos වලට මොනටයිසේෂන් ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතිව. ඉතින් අද ඒක කරන්නේ කොහොමද කියලා තමයි ඔයගොල්ලන්ට කියලා දෙන්නේ. මේකත් ඔයගොල්ලන්ට ෆ්‍රී කරගන්න පුළුවන්. අපි වැඩි කතා නැතුව වීඩියෝ එකට යමු. මම වීඩියෝ එක කරන ගමන් ඔයගොල්ලන්ට මේකේ වැඩි විස්තර ටික පැහැදිලි කරලා දෙන්නම්. හරි. අපිට මේකට යන්න වෙනවා අවශ්‍ය වෙනවා sites තුනක් අවශ්‍ය වෙනවා. හරි. ඉස්සෙල්ලම අපිට යන්න වෙනවා අපි හැමෝම දන්න chat GPT. අපිට මේක chat GPT එක අවශ්‍ය වෙනවා. ඒ වගේම අපිට අවශ්‍ය වෙනවා 11 labs කියන tool එකත් අපිට ඕන වෙනවා. text to speech tool එකක් මේක. හරි. ඊට පස්සේ අපිට අවශ්‍ය වෙනවා Pictory. ඔයගොල්ලෝ සමහරට මේක දන්නවත් ඇති මේ site එක. මේ site එකත් අපිට අවශ්‍ය වෙනවා. හරි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ කොහොමද කියලා කියනනම් මේක ඉස්සෙල්ලා අපි මේ තුනේම දැනටමත් ඔයගොල්ලෝ chat GPT එකේ ඔයගොල්ලෝ sign වෙලා ඇත්තේ. මම මේකෙත් දැන් 11 labs එකෙත් මම sign up වෙනවා මේ විදියට. හරි. මම මේ විදිහට 11 labs එකේ sign up වුණා. මේ තියෙන plans ඔයගොල්ලෝ buy කරන්න යන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඊට පස්සේ අපි Pictory කියන එකට site එකට ඇවිල්ලා තිනවා. මේකටත් එන්න ඕනේ අපි. මේකටත් ඇවිල්ලා අපිට කරන්න තියෙන්නේ මෙතන free trial කියන තැනින් යන්න පුළුවන්. නැත්නම් login වලින් ගිහිල්ලා මේකට sign up වෙන්න. හරි. මම මේකටත් Google එක හරහා මේ විදියට join වෙනවා. හරි. ඊට පස්සේ මේ වගේ පොඩි පොඩි දේවල් ටිකක් අහනවා. monetize views on my YouTube channel and sites others මේ වගේ දේවල් ටිකක් අහනවා. මේ ඕනනම් මේ කැමති එකක් ඔයගොල්ලන්ට දෙන්න පුළුවන්. හරි. ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ඔයගොල්ලෝ එන්නේ මේ Pictory එකේ. ඔයගොල්ලන්ට මෙතන පුළුවන් ආටිකල් එකක් ඔයගොල්ලන්ගේ තියෙනවා. ඒ URL එක දාලා ඒක වීඩියෝ එකක් විදියට කන්වර්ට් කරගන්න පුළුවන්. මේකේ තව කීපයක් තියෙනවා. හැබැයි මේක අපිට අවශ්‍ය වෙන්නේ මොකක්ද කියලා මම කියන්න. මෙන්න මෙතන script to video කියන එක තමයි අපිට අවශ්‍ය වෙන්නේ. මෙතනින් proceed කියන එක දෙන්න. හරි. ඊට පස්සේ මෙන්න මෙතනට තමයි එන්නේ. හරි. මං කලින් වීඩියෝ එකක පැහැදිලි කරා ඔයගොල්ලන්ට කොහොමද අපිට අයිඩියා එකක් නැත්නම් ආටිකල් එකක් ලියන්න හරි YouTube එකට හරි මොනවට හරි අයිඩියා එකක් නැත්නම් කොහොමද content ideas ගන්න කියලා මම කලින් වීඩියෝ එකේ පැහැදිලි කරා. අවශ්‍ය නම් ඔයගොල්ලන්ට බලන්න මම ඒක description එකට දාන්නම්. ඒක පොඩ්ඩක් බලන්න. ඒකෙන් keywords කොහොමද හරියට අඳුරගන්නේ ඒ දේවල් ටික මම කතා කරලා තියෙනවා ඒකේ. ඉතින් එතනින් අයිඩියා එක අරගෙන ඔයගොල්ලන්ට මොකද්ද මේ ඔයගොල්ලෝ YouTube channel එකක් කරනවා නම් මොකද්ද YouTube channel එකට මොන වගේ ideas දාන්නේ කියලා මොන වගේ content ද මේ create කරන්න පුළුවන් කියලා එතනින් ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්. හරි. මම මේකට chat GPT එකත් එක්ක එකතු වෙලා මම මේකට පොඩි script එකක් article එකක් ලියා ගන්නම් මේ විදියට. හරි. මේ වගේ කමාන්ඩ් එකක් අපි දීලා බලමු මොකද්ද මේකෙන් එන රිසල්ට් එක කියලා. හරි. ඊට පස්සේ මෙන්න මේ විදිහට අපිට ඇවිල්ලා තියෙනවා රිසල්ට් එකක්. මම මේක මේ විදිහට කොපි කරලා ගන්නවා. කොපි කරලා අරගෙන මම නෝට්පෑඩ් එකට දා ගන්නවා මේ විදිහට. දාගෙන මම උඩින් ටයිප් කර ගන්නවා
අපි channel එකට නමක් ඔක කැමති නම් ඔයගොල්ලෝ channel එකේ නම දෙන්න පුළුවන් මෙතන මම මේ විදිහට දාගන්නම් welcome to my YouTube channel. ඔන්න ඔය විදිහට මම පොඩි දේවල් ටිකක් දාගත්තා මේක YouTube channel එකක් විදිහට. ඔයගොල්ලන්ට මෙන්න මෙතනත් පොඩ්ඩක් බලන්න මේවයි ආටිකල් කියලා තියෙනවද කියලා කොහේ හරි. ඒ නිසා පොඩ්ඩක් මේකත් කියවලා බලන්න. වීඩියෝ එකකට නොගැලපෙන ටිකක් තියෙද්දි ඊට පස්සේ මෙතන end එකට අපි දාමු. ඔය විදිහට මම දාගන්නවා don't forget to subscribe our YouTube channel for more videos. Thank you so much කියලා මම මේ විදිහට දාගත්තා. මේක එකපාර මේ විදිහට හදාගන්න. හදාගෙන ඉවර වෙලා මේක control එකත් එක්ක මම ඒ අකුර බලලා මේ විදිහට copy කරගත්තා. copy කරලා අපි 11 labs එකට ඇවිල්ලා මෙන්න මෙතන තියෙනවා speech synthesis කියලා එකක් ඇති. එතනට එන්න. එතනට ආවට පස්සේ මෙන්න මෙතන තියෙනවා ඔයගොල්ලන්ට voice කීපයක් තියෙනවා. හරි. මෙතන තියෙනවා if you do what you want, not what we have but what we enjoy. It is the mark of an educated mind to be able to entertain a thought without accepting it. ඔයගොල්ලන්ට කැමති voice එකක් මෙතනින් select කරගන්න පුළුවන්. මෙතන ඔයගොල්ලෝ try කරලා බලන්න ඔයගොල්ලන්ට ගැලපෙන voice එකක්. මෙතන තියෙන ඔක්කොම voices ඇත්තටම අවුලක් නැහැ. ඔය හුස්ම ගන්න විදිය පවා එකේ ඇහෙනවා. monetization වලට ඒකට මේකට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ පොඩ්ඩක් අබ්බයි වෙන්න එපා. ඊට පස්සේ මෙතන text එක. text එක අපි දාමු මේ විදියට මෙතනට. හරි. අපිට මේක 2500යි දෙන්න එක සැරයකට. ඒ නිසා මෙතන අපිට මදි වෙලා තියෙනවා. ඒක අපි දෙපාරකට ගමු. join discount කියන තැනින් අපි නවත්තලා තියෙනවා. මෙතනින් ඊළඟ ටික අපි ඊළඟ කැලේට ගමු. හරි. මේ විදිහට මම මෙතනින් generate කරගන්නවා දැන්. පොඩි වෙලාවක් ගන්නවා මේක ජෙනරේට් වෙන්න. ඊට පස්සේ මෙතන characters 10000ක් වගේ තමයි. Hello friends, welcome to my YouTube channel. හරි. මෙතන 10000ක් වගේ තමයි තියෙන්නේ ඔයගොල්ලන්ට. මේක අඩු වෙනවා. ඉතින් අඩු වුණාට පස්සේ ආයි ඔයගොල්ලන්ට මේක trial එකක් ආයි අරගෙන මේ විදිහට දිගට කරගන්න පුළුවන්. හරිද? ඒක කරන්නේ කොහොමද කියලා මම කියන්න ඕනේ නැහැ. ඒක Taman දැනගන්න ඕන. හරි. මේ හරි. තාම මේක ජෙනරේට් වෙනවා. හරි. මේ විදිහට මම ජෙනරේට් කරගත්ත වීඩියෝ වොයිස් එක ටෙක්ස්ට් එක ස්පීච් එකට ජෙනරේට් කරගත්ත එක මේ විදිහට මට ඕන නම් ප්ලේ කරන්න පුළුවන්. මෙන්න මෙතනින් ඔයගලන්ට ඇති ඩවුන්ලෝඩ් බාර් එකක් මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. මම මේ විදිහට ඩවුන්ලෝඩ් කරගත්තා joint discount කියන තැනින් තමයි අපි නැවැත්තුවේ. අපි බලමු ඊළඟ කෑල්ල. මෙතන මේ ටික තමයි අපි අරගෙන තින්නේ. මෙතන ඉතුරු ටිකත් අපි මේ විදිහට copy කරලා හරි. මේකත් මම ඔන්න ඉතුරු ටිකත් ජෙනරේට් කරගත්තා. ඔයගොල්ලන්ට තව දෙයක් කියන්න මෙතන මේ ඩවුන්ලෝඩ් බාර් එක පෙන්වන්න නැත්නම් මේක පොඩ්ඩක් ප්ලේ කරලා ආයි පෝස් කරන්න. එතකොට පෙන්නයි ඩවුන්ලෝඩ් බාර් එක මෙතන. ඊට පස්සේ දෙවෙනි එකත් මම මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්නවා. ඊට පස්සේ අපිට මේකෙන් ගන්න තියෙන වැඩේ ඉවරයි දැනට. ස්පීච් සින්තසිස් එකෙන් මෙතනින් අපි ගත්තා. මේක 11 labs එකෙන් ගත්තේ platform එක මතක තියාගන්න site එක. ඊට පස්සේ අපිට යන්න වෙනවා Victory AI කියන එකට. මෙතන දෙමු අපි enter your video name කියන එකක් අහනවා. අපි දෙමු මේකට chat GPT එකට දීපු command එක දෙමු. හරි. මේ විදිහට මම chat GPT එකට දීපු command එක දුන්න මෙතනට. ඊට පස්සේ මෙතනට තියෙනවා අපිට script එක paste කරන්න. හරි. අපි මේ හදාගත්ත සම්පූර්ණ script එක මම copy කරලා මෙතනට paste කරගන්නවා මේ විදිහට. හරි. බලන්න ඔක්කොම ටික paste වුණාද කියලා. ඊට පස්සේ මෙතන පෙන්නනවා save වුණා කියලා. ඊට පස්සේ ඔයගලන්ට පුළුවන් මෙතනින් proceed කියන එක දෙන්න.
හරි මෙතන ප්‍රොසීඩ් කියන එක දුන්නාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ විදිහට ටෙම්ප්ලේට්ස් කීපයක් තියෙන පෙන්නනවා. ඔයගලන්ට මේ කැමති එකක් යූස් කරන්න පුළුවන්. try කරලා බලන්න ටෙම්ප්ලේට්ස් ගොඩක් තියෙනවා. මම දැනට මේ වගේ එකක් තෝරගන්නම්. මේක ක්ලික් කරාට පස්සේ මේ විදිහට sizes පෙන්නනවා. අපි 16යි 9 කියන එක ක්ලික් කරගමු. ඊට පස්සේ පොඩි වෙලාවකින් මේක වීඩියෝ එක ජෙනරේට් වෙන්න ගන්නවා. ඒ විදිහට අපි ජෙනරේට් කරගත්ත වීඩියෝ එක මෙන්න මේ විදිහට අපිට අවිල්ලා තියෙනවා. මෙතනින් ඔයගලන්ට ප්‍රිවිව් එකක් බලන්නත් පුළුවන්. මෙතන තියෙනවා ගොඩක් වැඩ ටිකක් try කරලා බලන්න. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා add voice over කියලා. මෙන්න මෙතනට මේ mouse එක ඇල්ලුවට පස්සේ ඒක වෙනස් වෙනවා. ඊට පස්සේ ඔයාලට රෙකෝඩ් කරන්න පුළුවන්. නැත්නම් upload voice over කියන එකෙන් ගිහිල්ලා upload කරන්නත් පුළුවන්. අර අපි ඉස්සෙල්ලා ජෙනරේට් කරගත්ත ටෙක්ස්ට් එක අපි ස්පීච් එකට ජෙනරේට් කරගත්ත අපි ඒක මෙතනට අප්ලෝඩ් කරමු. හරි මෙතනට ඩ්‍රැග් කරලා දාන්න පුළුවන්. නැත්නම් මෙතනින් බ්‍රවුස් ගිහිල්ලා මෙතනින් මේ විදිහට සිලෙක්ට් කරගන්නත් පුළුවන්. හරි ඊට පස්සේ මෙන්න මේ විදිහට ඇවිල්ලා ඇති ඔයගලන්ට මෙතන තියෙනවා current scene entire video කියලා දෙන්න පුළුවන්. මෙතන delete කරගන්න option එකක් විදිහට තියෙනවා. මම මෙතන entire video කියන එක click කරගන්නවා. ඊට පස්සේ ඔයගලන්ට පෙන්නනවා audio එකත් එක්ක synchronize වෙනවා. මේ audio එක synchronize වෙනවා video එකත් එක්ක මේ විදිහට. ඒකටත් පොඩි time එකක් අරගන්නවා මේගොල්ලෝ. හරි ඊට පස්සේ අපිට මේ විදිහට preview එකක් බලන්න පුළුවන්. මෙතන මේ වෝටර්මාක් එකක් තිබ්බට ඔයගොල්ලෝ ගණන් ගන්න එපා. ඒක අපිට වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරාට පස්සේ ඒ වෝටර්මාක් එක තියෙන්නේ නැහැ. හරි. මෙතනින් පුළුවන් අපිට ඩවුන්ලෝඩ් කරගන්න ප්‍රිවිව් එකකුත් අපි බලමු මෙතනින්. Hello friends. Welcome to my YouTube channel. Today I'm going to explain about how to grow our business offline. Okay, let's go to the video. Growing your own business offline requires careful planning, effective execution, and consistent effort. Here are some steps you can take to help grow your business. Define your target market. Clearly identify who your ideal customers are based on their demographics, preferences, and needs. This will help you tailor your marketing efforts and offerings accordingly. Develop a strong brand. Create a compelling brand identity that differentiates your business from competitors. හරි. ඉතින් ඔන්න ඔය වගේ සුපිරි වීඩියෝ එකක් ඔයගලන්ට හදලා දෙනවා YouTube දාන්න පුළුවන් විදිහේ. මෙතන තව මේක settings තියෙනවා. මේකේ පොඩි පොඩි වෙනස්කම් කරගන්න පුළුවන්. මෙතන වීඩියෝ එක edit trim කරන්න ඒ දේවල් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි වීඩියෝ එක edit කරගන්නේ. අනිත් එක තමයි දැන් මම මේක මට දිග වැඩි වෙච්ච නිසා මම කොටස් දෙකකට ගත්තේ. ඔයගොල්ලන්ට පුළුවන් කොටස් දෙකකට ගත්තොත් ඒක එකක් විදියට මොකක් හරි software එකක් පාවිච්චි කරලා audio එක එකක් විදියට එක audio එකක් විදියට හරි ගස්සලා මේකට දාන්න පුළුවන්. හරි. මේක ඩවුන්ලෝඩ් කරගන්න විදිය මම ඔයගොල්ලන්ට පෙන්නන්නම්. මෙතන ඩවුන්ලෝඩ් කියන තැනට ගිහිල්ලා මෙතන වීඩියෝ කියන එක ක්ලික් කරාට පස්සේ මේ විදියට ප්‍රිපෙයාර් වෙලා පොඩි වෙලාවක් අරගෙන වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. හරි ඊට පස්සේ මෙතන පෙන්නනවා your video is now ready කියලා. මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. අපි ඩවුන්ලෝඩ් කරගමු වීඩියෝ එක. හරි ඔයගලන්ට පෙන්නනවා මෙන්න මේ විදිහට මෙතනින් වීඩියෝ එක ඩවුන්ලෝඩ් වෙනවා. අපි ඊට පස්සේ ප්ලේ කරලා බලමු. මෙතන මම අර වොයිස් ක්ලිප් ඔයගලන්ට දකින්න නැති මම මේක දෙපාරකට තමයි ක්ලිප් එක ගත්තේ. ඒක එකක් කරගන්න දැන් මම ඩවුන්ලෝඩ් කරගත්ත තැන මෙතන තියෙන්නේ වොයිස් ක්ලිප් දෙකක්. හැබැයි මම දැන් වීඩියෝ එක දිග් වෙන නිසා එකයි මම දාලා හැදුවේ. මේක මෙතන මේ 1 2 කියන දෙක එකක් කරගන්න අවශ්‍ය නම් මොකක් හරි පොඩි software එකක් පාවිච්චි කරන්න පුළුවන් ඔයගලන්ට. මම ඒක ටග් ගාලා වුණනම් කියන්නම් නැත්නම් ඒක අඩුපාඩුවක් වෙන නිසා දැන් මගේ මේ තියෙනවා මේ පොඩි software එකක් Coral Video කියලා. මේකට උනත් දාලා එකක් කරගන්න පුළුවන්. මම ඒක ටග් ගාලා කියන්නම් ඔයගලන්ට පෙන්නන්නම්. හරි මේ වගේ software එකකට දාලා ඔයගලන්ට පුළුවන් වීඩියෝ audio track එක track දෙකක් තියෙන එක එකක් කරගන්න පුළුවන්. මෙතනින් මම මේ උදාහරණයකට පෙන්නන්නේ ඔයගලන්ට try කරලා බලන්න ඔයගොල්ලෝ දන්න apps වලින්. මම කරන විදිහට ටග් ගාලා පොඩ්ඩක් පෙන්නන්නම් ඔයගලන්ට. මෙතන මේ විදිහට මම track දෙක select කරලා මේකට දාගන්නවා. ඊට පස්සේ මෙතනින් මේ විදිහට එක track එකක් තිබ්බා. දෙවෙනි track එක මේ විදිහට මෙතනින් තිබ්බට පස්සේ
ඔයගලන්ට බලන්න පුළුවන් මේක කිසිම අවුලක් නැතුව join වෙනවා. Or offer joint discounts. Host events or workshops. කිසිම වෙනසක් නැතුව මේ විදිහට track එක track දෙකකට ගත්තා නම් දෙකක් නෙමෙයි මේක 3කට 4කට ගත්තා මේ විදිහට join කරගන්න පුළුවන්. ඊට පස්සේ දැන් මේ software එකේ හැටියට නම් මෙතන share ගිහිල්ලා create sound file ගිහිල්ලා මෙතනින් sound file එකක් මේ wave file එකක් හරි මොනවා හරි මේ විදිහට save කරගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලන්ට user friendly software එකක් තෝරගන්න මේ වගේ voice track එක දෙක තුනකට ගන්න අවශ්‍ය වුණොත්. හරි. මම ඒකත් අමතර දෙයක් විදිහට මේක කිව්වේ ඕගොල්ලන්ට. හරි අපි ඩවුන්ලෝඩ් කරගත්ත වීඩියෝ එක ඕපන් කරලා බලමු මෙතනින්. Hello friends, welcome to my YouTube channel. Hari. Today I'm going to explain about how to grow our business offline. Okay, let's go to the video. Growing your own business offline requires careful planning, effective execution, and consistent effort. Here are some steps you can take to help grow your business. Define your target market. Clearly identify who your හරි මේ විදිහට ලස්සන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් එක්ක මේ විදිහට හැදිලා තියෙනවා වීඩියෝ එක. ඉතින් වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරලා මම දැන් පෙන්නුවා. මේ විදිහට තමයි ඔයගලන්ට මේ විදිහට ඕන තරම් වීඩියෝස් හදා ගන්න පුළුවන්. මේකේ ෆ්‍රී ට්‍රයිල් එක ඉවර වෙනකොට ඔයගලන්ට වෙන account එකක් හදලා ඒ විදිහට තමයි ඉතින් හැම ගොඩක් කට්ටිය කරන්නේ එහෙම ට්‍රයිල් එක පාවිච්චි කරලා ආයි ප්‍රීමියම් එකක් මේකේ ගන්න නැහැ ලේසියට. ඉතින් ඔයගොල්ලෝ වැඩේ දිගට කරගෙන යද්දි මේකේ ප්‍රීමියම් එකකට යන්න පුළුවන්. ඉතින් මේ ක්‍රමේ පාවිච්චි කරලා ඔයගොල්ලන්ට ඕනම කන්ටෙන්ට් එකක් ඉංග්‍රීසි කන්ටෙන්ට් එකක් හොඳ වොයිස් එකකින් හොඳටම කරන්න පුළුවන්. එහෙනම් අද වීඩියෝ එකෙන් මට පැහැදිලි කරන්න උනේ ඒ දේවල් ටික. මේ වීඩියෝ එක ඊට පස්සේ YouTube ඔයගොල්ලන්ට අප්ලෝඩ් කරන්න පුළුවන්. මොනටයිසේෂන් වලට කිසිම ප්‍රශ්නයක් නැහැ. එහෙනම් දැනට මේ වීඩියෝ එක මම එන්ඩ් කරනවා. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මේ ගැන මොනවාම හරි ප්‍රශ්නයක් ඔයගොල්ලන්ට තියෙනවා මොනවා හරි දැනගන්න දෙයක් තියෙනවා කමෙන්ට් එකක් දාන්න. මම ඕන දෙයක් කියලා දෙන්නම්. මම දන්න දෙයක් අනිවාර්යෙන් කියලා දෙන්නම්. හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකත් එක්ක ජොයින් වෙන්න තවත් මොනවාම හරි අලුත් දෙයක් එක්ක අපි හම්බ වෙමු.